මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්ම අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ඉතින් සෑහෙන කාලයකට පස්සේ ඔයාලට අලුත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා thumbnail එකේ දැක්ක වගේම මේ දවස්වල හුඟක් අපිට දකින්න ලැබෙන ඒ වගේම හැමෝම හොයන මේ AI picture එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් මේ වගේ ෆොටෝස් ඔයාලා නිතරම දකිනවා ඇති. ඔයාලට Facebook එකේදී නිතරම මේ වගේ ෆොටෝස් හම්බෙනවා ඇති. ඉතින් මේ වගේ ෆොටෝ එකක් ඉතාලම ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා අද මම මේ වීඩියෝ එකකින් කතා කරනවා. ඉතින් මේ වගේ පික්චර්ස් අපිට ජෙනරේට් කරගන්න පුළුවන් වෙන්නේ මේ AI තාක්ෂණය හරහා. ඉතින් මේ AI ටෙක්නොලොජි එක පාවිච්චි කරලා පුළුවන් අපිට මේ වගේ ෆොටෝ දෙකක් එකට කම්බයින් කරලා මෙන්න මේ වගේ ෆොටෝ එකක් අපිට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ෆොටෝ එක දැක්ක ගමන් ඔයාට මුලින්ම ප්‍රධාන වශයෙන් එක ෆොටෝ එකක් පේනවා. ඉතින් මේ ෆොටෝ එක ඇතුලේ හැංගිලා තවත් ෆොටෝ එකක් තියෙනවා. ඉතින් මේ ෆොටෝ එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ S2 පොඩ්ඩක් පොඩි කරලා එහෙම නැත්නම් S2 පොඩ්ඩක් හීනේ කරලා බලුවොත් ඔයාලට මේ ප්‍රධාන ෆොටෝ එක ඇතුළත තවත් ෆොටෝ එකක් හැංගිලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වගේ AI ෆොටෝ එකක් ඉතාමත් ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකටම ගිහිල්ලා බලමු මේ වගේ AI ෆොටෝ එකක් ඉතාම ලේසියෙන් තප්පර කීපයකින් ජෙනරේට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම පුංචි දෙයක් කියන්නම්. ඉතින් මම මේ විදිහට මේ AI picture එකක් ජෙනරේට් කරගන්න යන්නේ මගේ කම්පියුටර් එක පාවිච්චි කරලා. ඉතින් කම්පියුටර්ස් නැති කට්ටිය දැන් කලබල වෙන්න එපා. ඔයාලට ෆෝන් එකෙන්ම මේ විදිහටම මේ AI pictures ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේ AI pictures ෆෝන් එකෙන් හදාගන්නේ කොහොමද කියලාත් මම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් මේ වීඩියෝ එකටම දාන්නම්. ඉතින් එතනින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝන් එකෙන් කරන්නේ කොහොමද කියලා. ඉතින් වෙනසක් නෑ. මේක අපිට කරගන්න පුළුවන් වෙන්නේ වෙබ්සයිට් එකක් කරහා. ඉතින් වෙබ්සයිට් එක PC එකේ පාවිච්චි කරත් එකයි මොබයිල් ෆෝන් එකේ පාවිච්චි කරත් එකයි. ඉතින් මම ඔයාලට දැන් ඒ වෙබ්සයිට් එකට යන විදිය මුලින් ඉඳන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඔයාලා මුලින්ම කරගන්න ඕනේ ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ Google Chrome එක මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලා සර්ච් කරගන්න ඕනේ Hugging Face කියලා. HUGGING ඊට පස්සේ ස්පේස් එකක් තියලා ෆේස් කියලා සර්ච් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ සර්ච් රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලා මේ උඩම තියෙන ලින්ක් එකට යන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ ලින්ක් එකට ඔයාලා යන්න ඕනේ. ඉතින් ඒ ලින්ක් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ සයිට් එකට ඇවිල්ලා ඔයාලා මුලින්ම මේ සයිට් එකේ account එකක් හදාගන්න ඕනේ. ඒ කියන්නේ මේ Hugging Face කියන සයිට් එකේ account එකක් හදාගන්න ඕනේ. ඉතින් account එකක් හදාගද්දී ඔයා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් sign up කියලා බටන් එකක්. ඒ වගේම login කියලා බටන් එකකුත් බලා ගන්න පුළුවන්. මේ ලොගින් කියන බටන් එකෙන් අපිට යන්න පුළුවන් වෙන්නේ අපි මේ වෙද්දි account එකක් හදලා තියෙනවා නම් විතරයි. ඉතින් අපි හදලා නැති හින්දා මෙතන sign up කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා කරන්න ඕනේ මෙතන මුලින්ම මෙන්න මෙතනට ඔයාලා ඊමේල් එක ඇතුළත් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලගේ පාවිච්චි කරන ඊමේල් එකක් ඔයාලා මෙතනට ඇතුළත් කරන්න. ඒ වගේම මෙන්න මෙතනට දෙවෙනියට තියෙන මේ කොටුවට ඔයාලා පාස්වර්ඩ් එකක් ඇතුළත් කරන්න ඕනේ. එතකොට මේක තමයි ඊළඟ පාර ඔයා මේ Hugging Face කියන සයිට් එකට ලොග් වෙද්දී වාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි. ඉතින් මේ දෙක ඇතුළත් කරලා ඔයාට මෙන්න මෙතනදී ලොගින් කියන බටන් එක පාවිච්චි කරලා මේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි පාවිච්චි කරලා ඔයාට මෙතනදී Hugging Face කියන ඔයාගේ account එකට ලොග් වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක ඇතුළත් කරලා මම මේ විදිහට account එක ක්‍රියේට් කරගන්නවා. ඉතින් ඒ විදිහට ඊමේල් එකක් සහ පාස්වර්ඩ් එකක් දීලා ඔයාලා ලොග් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලගේ පොඩි පොඩි ඩීටේල් ටිකක් තමයි අහන්නේ. මෙතන මුලින්ම අහනවා ඔයාලගේ යූසර් නේම් එක, ඊට පස්සේ අහනවා ෆුල් නේම් එක, ඊට පස්සේ මේවා නම් එච්චර වැදගත් දේවල් නෙමේ. ඔයාලට මෙතන මේ යූසර් නේම් එක සහ ඊමේල් එක විතරක් දීලා ඔයාලට මෙතන account එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා යූසර් නේම් එක සහ ඔයාලගේ ෆුල් නේම් එක මෙන්න මේ විදිහට ඇතුළත් කරලා මෙන්න මේ යට තියෙන ටික් එකට ඔයාලා හරිය දාලා මෙන්න මෙතන create account කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න.
ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පොඩි වෙරිෆිකේෂන් එකක් එයි. ඒක ඔයාලා මෙන්න මේ විදියට මේ මෙතන තියෙන ෆොටෝ එක මෙන්න මේ ෆොටෝ එක බලලා ඊට පස්සේ මෙන්න මේ යට තියෙන ෆොටෝස් වලින් මේ උඩ තියෙන ෆොටෝ එකට ගැලපෙන ෆොටෝස් ටික සිලෙක්ට් කරලා මෙන්න මේ විදියට වෙරිෆයි කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලා මෙන්න මේ Hugging Face කියන ලෝගෝ එක උඩ ක්ලික් කරලා ඔයාලා මේ හෝම් පේජ් එකට එන්න. ඉතින් අපි දැන් කරන්න යන්නේ අර AI pictures හදාගන්න එක නිසා අපිට යන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ icon එක උඩ ක්ලික් කරාම අපිට මේ AI pictures generate කරගන්න තියෙන page එකට යන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ home page එකට ආවට පස්සේ ඔයාලට මේ වගේ AI tools ගොඩක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ පැත්තෙන් ඉතින් මේ ඔක්කොම තියෙන්නේ AI tools. ඉතින් අපිට අපේ වැඩේ කරගන්න මේ ඕන වෙන්නේ මේ illusion diffusion කියන මෙන්න මේ AI tool එක. ඉතින් මේ AI tool එක ගන්න නම් අපි මෙන්න මේ රතු පාට මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ illusion diffusion කියන AI tool එකට යන්න පුළුවන්. ඉතින් මේක තමයි අපිට ඕන page එක. ඉතින් මෙතන මේ තියෙන ඉන්ටර්ෆේස් එක ගැන ඔයාලට පොඩි අයිඩියා එකක් දෙන්නම්. ඔයාලට මෙන්න මේ විදිහට මේ මම මාක් කරන කොටුවෙන් ඔයාලට බලා ගන්න තියෙන්නේ ඔයාලට ඇතුළත් කරන්න තියෙන ෆොටෝ එක දාන්න තියෙන බොක්ස් එක. ඒ කියන්නේ ඔයාලට මම කියවනේ මුලින්ම අර ෆොටෝ දෙකක් පාවිච්චි කරලා තමයි මේ AI ෆොටෝ එකක් ක්‍රියේට් කරගන්නේ. එතකොට ඔයා මෙන්න මෙතනට අප්ලෝඩ් කරන්න ඕනේ ඔයාට ඒ කියන්නේ මේන් ෆොටෝ එක ඇතුලෙන් ඔයාට ඒ කියන්නේ නොපෙනෙන ෆොටෝ එක තමයි මෙන්න මේ බොක්ස් එකට ඇතුළත් කරන්න තියෙන්නේ. ඉතින් අර මේන් ෆොටෝ එක අපිට ජෙනරේට් කරලා තින්නේ මේ AI tool එකෙන්මයි. ඒ කියන්නේ අපිට ඒ ෆොටෝ එක මේ විදිහට අප්ලෝඩ් කරන්න බෑ. එතකොට ප්‍රධාන ෆොටෝ එක ජෙනරේට් කරලා දෙන්න අපිට මේ AI tool එකෙන්. එතකොට අපිට මෙතනට අප්ලෝඩ් කරන්න පුළුවන් අර ප්‍රධාන ෆොටෝ එක ඇතුලෙන් පේන ඒ කියන්නේ අර S2 පොඩි කරලා බලපුවාම පේන ෆොටෝ එක තමයි අපිට මෙතනින් අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ගියාම මේ තියෙන settings ඒ විදිහටම තියන්න. මෙතන වෙනස් කරන්න යන්න එපා කිසිම දෙයක්. ඉතින් ඊට පස්සේ ඔයාලට තව කරන්න පුංචි වැඩක් තියෙනවා. ඉතින් මම මේ මාක් කරන තැන ඔයාලා බලන්න මෙන්න මෙතනදි තමයි ඔයාට අර මේන් ෆොටෝ එක මොන වගේ ෆොටෝ එකක්ද කියලා සිලෙක්ට් කරගන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට පුළුවන් මේ මේන් ෆොටෝ එක ඔයාට කැමති ෆොටෝ එකක් මෙතන ටයිප් කරලා දෙන්න. ඒ කියන්නේ ෆොටෝ එකක් ටයිප් කරලා දෙනවා කියන්නේ ඔයා හිතන්න ඔයාට ඕනේ බෑග්ග්‍රවුන්ඩ් එක. ඒ කියන්නේ ඔයාට ඕනේ සාමාන්‍යයෙන් නගරයක වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් නම් ඔයා මෙතනට ටයිප් කරන්න ඕනේ සිටි කියලා. එහෙමත් නැත්නම් ඔයාට ගමක වගේ ෆොටෝ එකක් ඕන නම් ඔයා මෙතන ටයිප් කරන්න ඕනේ විලේජ් කියලා. ඉතින් මං හිතනවා ඔයාලට පොඩි අයිඩියා එකක් එන්න ඇති කියලා. තවත් මේ ගැන පැහැදිලි කරොත් ඔයා දැන් මෙතනට විලේජ් කියලා ටයිප් කරොත් මේ AI tool එකෙන්ම ගමක ෆොටෝ එකක් ඒ කියන්නේ ඔයා මුලින් මෙන්න මෙතනට අප්ලෝඩ් කරන ෆොටෝ එකට ගැලපෙන විදිහේ ගමක ෆොටෝ එකක් ඔයාට මේ AI tool එක හරහා ජෙනරේට් කරලා දෙනවා. ඉතින් මේ ගම පෙන්වන ෆොටෝ එක ඇතුලෙන් තමයි ඔයා මෙන්න මෙතනට අප්ලෝඩ් කරපු ෆොටෝ එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා මම මේ මොකද්ද කීවේ කියන එක ගැන. ඉතින් මං ඔයාලට මේක ප්‍රැක්ටිකලි දැන් කරලා පෙන්නන්නම්. ඉතින් මං මේ විදිහට මං ෆොටෝ එකක් තෝරගන්නම්. මෙන්න මේ වගේ බල්ලෙක්ගේ ෆොටෝ එකක් මං තෝරගන්නවා. මම මේක මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මං යනවා නැවතත් Hugging Face කියන අපේ වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මෙතනට මම මගේ අර ඩවුන්ලෝඩ් කරපු බල්ලගේ ෆොටෝ එක මම මෙතනට අප්ලෝඩ් කරනවා. ඉතින් මම මේ විදිහට මෙතනට මේ ෆොටෝ එක අප්ලෝඩ් කරනවා. ඉතින් මෙන්න මේ ෆොටෝ එක තමයි අපිට ප්‍රධාන ෆොටෝ එක ඇතුලෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ප්‍රධාන ෆොටෝ එක AI tool එකකින් ජෙනරේට් කරලා දෙනවා. ඒ ෆොටෝ එක ඇතුලෙන් අපි S2 පොඩි කරලා බලුවාම බලා ගන්න පුළුවන් වෙන්නේ මේ බල්ලගේ ෆොටෝ එක. ඉතින් මම මේ විදිහට මෙතනින් පල්ලෙහාට යනවා. මේ සෙටින් වල මුකුත් වෙනස් කරන්න යන්න එපා. ඊට පස්සේ මම මෙන්න මෙතනට දෙනවා මට ඕන බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් මම මෙතනට සිටි කියලා ටයිප් කරනවා. එතකොට මට සිටි එක ඒ කියන්නේ නගරයක ඡායාරූපයක් ඇතුළත තමයි මේ බල්ලගේ ෆොටෝ එක මට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ විදිහට සිටි කියලා ටයිප් කරලා මෙතනින් පල්ලෙහාට යනවා. ඉතින් මේ ක්වොලිටි එක ඒවා කිසිම දෙයක් ඔයාලා වෙනස් කරන්න යන්න එපා. මෙතන ඇඩ්වාන්ස් ඔප්ෂන් කීපයක් තියෙනවා.
ඉතින් ඔයාලට කැමති නම් මේවත් ඔයාලට වෙනස් කරලා බලන්න පුළුවන් ෆොටෝ එකේ සිදුවෙන වෙනස්කම් මොනවද කියලා. ඉතින් මේ විදිහට අපේ දැන් වැඩේ හරි. මම මේ විදිහට ෆොටෝ එක අප්ලෝඩ් කරා. ඊට පස්සේ මෙතන පල්ලෙහාට ගිහලා බෑග්ග්‍රවුන්ඩ් එක ටයිප් කරා. ඊට පස්සේ මට තියෙන්නේ මේ රන් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඊට කලින් ඔයාලට කියන්න පොඩි දෙයක් තියෙනවා. මේ සයිට් එකේ මේ වෙද්දි ලොකු ට්‍රැෆික් එකක් තියෙනවා. එතකොට සමහර වෙලාවට ඔයාලට මේ පළවෙනි පාරින්ම ඔයාලට මේ AI ෆොටෝ එක ජෙනරේට් කරගන්න බැරි වෙන්න පුළුවන්. එහෙම වෙන්න හේතුව තමයි මේ සයිට් එකේ ලොකු ට්‍රැෆික් එකක් තියෙන හින්දා. ඉතින් දෙතුන් පාරක් ඔයා try කරන්න. අනිවාර්යෙන් ඔයාට මේ AI ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් බැරි වෙන්නේ අනිවාර්යෙන් ජෙනරේට් කරන්න පුළුවන්. පොඩ්ඩක් try කරන්න වෙනවා. ඉතින් අපි බලමු මේක රන් වෙයිද කියලා. ඔව් රන් වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනදී පොඩි කවුන්ට්ඩවුන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික ඔක්කොම ඉවරුණාට පස්සේ තමයි අපිට ෆොටෝ එක ජෙනරේට් කරගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේ ටයිම් එක ගිහිල්ලා ඉවරනකම් පොඩ්ඩක් බලාගනිමු. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන පොඩි තප්පර ගාණක් මෙතන කවුන්ට් වෙනවා. ඉතින් මේ තප්පර ගාණ ගියාට පස්සේ තමයි මේ ජෙනරේට් වෙන ෆොටෝ එක ජෙනරේට් වෙලා ඉවර වෙන්නේ. ඉතින් ඔයාලට ඔන්න දැන් බලාගන්න පුළුවන් අපේ AI ෆොටෝ එක මේ වෙද්දි ජෙනරේට් වෙලා ඉවරයි. අපි බලමු මොන වගේ රිසල්ට් එකක්ද අපිට බලාගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලාගන්න පුළුවන්. මම අර අතන ටයිප් කරේ මෙන්න මෙතන ටයිප් කරේ සිටි කියලා. ඉතින් පොඩි නගරයක වගේ ඡායාරූපයක් අපිට තියෙනවා මෙතන බලාගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඇස් දෙක පොඩ්ඩක් පොඩි කරලා බලුවොත් බලාගන්න පුළුවන්. මෙතන ලාවට මේ ඒරියා එකේ මේ බල්ලගේ ෆොටෝ එක බලාගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ ෆොටෝ එක මේ ඩවුන්ලෝඩ් අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ඒකත් ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් මම ඔයාලට තවත් මේ වගේ AI ෆොටෝ එකක් මං ජෙනරේට් කරලා පෙන්නන්න. ඉතින් මං ඒකට මෙන්න මේ විදිහ මිනිහෙක්ගේ ෆොටෝ එකක් මේ වගේ මිනිස්සෙක්ගේ ෆොටෝ එකක් මං සිලෙක්ට් කරගන්නවා. මම මේක ඩවුන්ලෝඩ් කරගන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන අපි නැවතත් අපේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මං මෙන්න මෙතනට ඒ ෆොටෝ එක අප්ලෝඩ් කරනවා. ඉතින් මේ විදිහට අප්ලෝඩ් කරන්නම්. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝ එකක් තමයි මං සිලෙක්ට් කරගත්තේ. ඉතින් මම මේක මේ විදිහට ජෙනරේට් වෙන්න මම බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට මෙතන ටයිප් කරනවා විලේජ් කියලා ටයිප් කරන්න. විලේජ් කියලා ටයිප් කරලා මේ සෙටින් ටික මේ විදිහටම තියලා අපි රන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔව් කලින් වගේ මං ඔයාලට කලින් කිව්ව විදිහට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක මේ වෙද්දි ගොඩක් බිසි කියලා. ඉතින් මං කලින් කිව්වා වගේ ලොකු ට්‍රැෆික් එකක් තියෙනවා මේ සයිට් එකට. ඒකයි ඒ වගේ එරර් මැසේජ් එන්නේ. අපි නැවතත් රන් කරලා බලමු. ඔව් නැවතත් ඒ වගේ මේ වගේ මැසේජ් එකක් ආවා. ඉතින් මේ වගේ මැසේජ් එන්නේ මේ සයිට් එක මේ වෙද්දි ලොකු ට්‍රැෆික් එකක් තියෙන හින්දා ඒ වගේ එරර් මැසේජ් එන්නේ. දිගටම try කරලා බලමු මේක ජෙනරේට් කරගන්න පුළුවන් වේද කියලා. ඔව් ඉතින් මේ වෙලාවේ හරි ගියා. අපි බලමු මේ ෆොටෝ එක ජෙනරේට් වුණාට පස්සේ මොන වගේ රිසල්ට් එකක් අපිට එයිද කියලා. ඉතින් ඔයාලටත් අර කලින් ආවා වගේ මේ විදිහට එරර් මැසේජ් ආවොත් ඔයාලා දිගටම try කරන්න. මේ කොයි වෙලේ හරි හරියන්න පුළුවන්. 3-4 පාරක් එක දිගට try කරන්න. මේක අනිවාර්යෙන් ඒ කියන්නේ හරියනවා. අර ට්‍රැෆික් එක ගොඩක් වැඩි හින්දා අර වගේ එරර් මැසේජ් ඒව ගණන් ගන්න එපා. දිගටම try කරන්න. එතකොට කොහොමත් මේකේ ෆොටෝ එක ජෙනරේට් කරගන්න පුළුවන් අපිට. ඉතින් මෙන්න මෙතන කලින් වගේම කවුන්ට්ඩවුන් එක යනවා. අපි බලමු මේක ඉවරුණාට පස්සේ මොන වගේ රිසල්ට් එකක් අපිට බලා ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේක ජෙනරේට් වෙලා ඉවර වෙනකම් මම වීඩියෝ එක පොඩ්ඩක් ස්කිප් කරන්නම්. මොකද වීඩියෝ එක ගොඩක් දිග වෙනවා. ඉතින් ඔයාලට ෆෝන් එකෙන් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලාත් මම ෆෝන් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් මේ වීඩියෝ එකටම ඇටච් කරන්නම්. එතකොට ඔයාලට මේ විදිහටම තමයි ෆෝන් එකේ එඩිට් කරන්න තියෙන්නේ. සමහර අයට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ අයට තමයි ෆෝන් එකෙන් කරන විදිහත් මම මේ විදිහට වීඩියෝ එකකින් මේ වීඩියෝ එකට ඇටච් කරන්නම්. ඉතින් ඒක බලලා ඔයාලට ෆෝන් එකෙනුත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මහ ලොකු දෙයක් නෑ. තප්පර ගානකින් අපිට අර වගේ AI ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්.
මේ කවුන්ට්ඩවුන් ඉවරනට පස්සේ බලමු අපිට එන රිසල්ට් එක මොන වගේද කියලා. ඉතින් ඒ වෙනකම් මම වීඩියෝ පොඩ්ඩක් ස්කිප් කරන්න. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේ ෆොටෝ එකත් මේ විදි ජෙනරේට් වෙලා ඉවරයි. අපි බලමු මොන වගේ රිසල්ට් එකක්ද බලාගන්න පුළුවන් වෙන්නේ කියලා. ඔව් ඔයාලට පේනවා ඇති ප්‍රධාන වශයෙන් අපිට බලාගන්න පුළුවන් නිකන් ගමක වගේ ෆොටෝ එකක්. ඊට අමතරව ඔයාලා S2 පොඩ්ඩක් පොඩි කරලා බැලුවොත් මේ මෙතන ඉන්න මිනිස්සයාගේ මූණ අපිට මෙන්න මේ ඒරියා එකේ බලාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට ඕනම් ෆොටෝ එකක් මේ සයිට් එකට අප්ලෝඩ් කරලා මේ විදිහට AI ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්කනේ තප්පර ගානකින් විනාඩි 2කටත් වඩා අඩු කාලෙකින් ඉතාමත් ඉක්මනට මේ වගේ AI ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනට ඔයාගේ මූණ වුණත් ඔයාගේ ෆොටෝ එකක් වුණත් දාලා මේ වගේ ලස්සන AI ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමා AI ෆොටෝස් මේ විදිහට ජෙනරේට් කරගන්නේ. ඉතින් දැන් ඔයාලට බලාගන්න පුළුවන් ෆෝන් එකෙන් කොහොමද මේ වැඩේ කරන්න කියලා. මම ෆෝන් එකෙන් ලොකු විස්තරයක් කරන්න යන්නේ නැහැ. නිකන් ස්ක්‍රීන් රෙකෝඩ් එක විතරයි දාලා තියෙන්නේ. එතකොට ඔයාලට මේකේ මේ විදිහටම තමා මේ කරපු විදිහටම තමා ෆෝන් එකෙත් කරන්න තියෙන්නේ. ඉතින් මොකක් හරි දෙයක් තේරෙන්නේ නැත්නම් මේ වීඩියෝ එකේදී මම හැම දෙයක්ම කියලා තියෙනවා. ඉතින් මේ විදිහට බලලා ෆෝන් එකෙත් ඔයාලට ලේසියෙම මේ වගේ AI ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඔය විදිහට තමා මේ දවස්වල හැමතැනම දකින්න තියෙන මේ AI ෆොටෝ එකක් ජෙනරේට් කරගන්නේ. ඉතින් මං හිතනවා හුඟක් දෙනා හොයපු ප්‍රශ්නයකට උත්තරේ හම්බෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ හුඟක් ප්‍රයෝජනවත් වෙන වීඩියෝ ඔයාලට ඉස්සරහටත් මං ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිත් එක තවමත් එකතු වෙලා නැත්නම් channel එක අනිවාර්යෙන් subscribe කරන්න. වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලට මොන හරි මේ වීඩියෝ එක සම්බන්ධව ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඒවත් අනිවාර්යෙන් comment box එකේ comment එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි මේ AI photos generate කරගන්නේ කොහොමද කියලා ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න. ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. ඉතින් මේ වගේ හුඟක් ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් අපි ආය හමු වෙමු. එතකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබම සුබ දවසක්.